ආයුබෝවන් පුතාලා හැමෝටම 2027 උසස් පෙළ සඳහා ගිණුම්කරණය ඇකවුන්ටිං තෝරගන්න මගේ දරුවන්ට මම මේ ආමන්ත්‍රණය කරන්නේ. ඉතින් අපි කැමති අපෙන් සාමාන්‍ය පෙළ ඉගෙනගෙන උසස් සාමාර්ථයක් ලැබපු ඔයා උසස් පෙළත් උසස් සාමාර්ථයක් ලැබලා සරසවිය වරන් ලබනවට අපි කැමති. අපෙන් ඉගෙනගත්ත දරුවෙක් හොඳ මාවතක හොඳ මාර්ගයක ගමන් කරනවා දකින්න අපි කැමති. ඒ නිසා මං පුතාලට උසස් පෙළ ගිණුම්කරණ අධ්‍යාපනය ලබන්න රෙකමන්ඩ් කරන්න පුළුවන් විශ්වාසයෙන් යා හැකි ගුරුවරයෙක් විදියට අපේ ජයසත් මුතුකුමාරන සර් හඳුන්වලා දෙනවා. ඉතින් විශ්වාසයෙන් යන්න පරපුරක් එතර කරපු ගුරුවරයෙක් අපි දන්න හඳුනන වැඩ කරන වෙනස් ඇකවුන්ටිං තියෙන පන්තිය නම් අපේ ජයසත් මුතුකුමාරන සර් තමා. ඉතින් පුතාලා සර් ගාවට ගිහිල්ලා බලන්න වෙනසක් දැනෙයි. සර්ගේ ලස්සන වැඩසටහනක් තියෙනවා, ක්‍රමවත් වැඩපිළිවෙලක් තියෙනවා. වගකීම සිංහල ගුරුවරයා හැටියට මම බාර ගන්නවා. විශ්වාසයෙන් යා හැකි හොඳම ඇකවුන්ටිං පන්තිය අපේ ජයසත් මුතුකුමාරන සර්ගේ පන්තිය. සර්ගේ පන්ති වලට සම්බන්ධ වෙන්න පුළුවන් මොරටුව රාවතාවත්ත මැක් ආයතනයේ තියෙනවා. තව නුගේගොඩ සර්ගේ පාඨමාලාව යනවා. ඉතින් මේ තැන්වලට සම්බන්ධ වෙලා අනිවාර්යෙන් උසස් විශ්වාසනීය සාමාර්ථයක් දාගන්න පුළුවන් හොඳ පන්තියක් විදියට මම ජයසත් සර්ගේ පන්තිය හඳුන්වලා දෙනවා. මගේ සෙකන්ඩ් එක නම් මට වෙලා ඉතුරු වුණා විනාඩි 40ක්. ඊට පස්සේ මාකින් ස්කීම් අවුට් වෙද්දි මං සෙකන්ඩ් පේපර් එක ටිකක් බලන්න මං දන්නවා. ඉතින් දැන් බැලුවත් වැඩක් නැහැ. මට මාර සතුටක් දැනුණා. මගේ ආන්සර්ස් ඔක්කොම ටික හරි. ඒ කියන්නේ සෙකන්ඩ් පාර්ට් එකට 100% තියෙනවා කියන එක මම Jayasat sir වෙනස් ඇකවුන්ටිං 2027 නව පන්ති ආරම්භයි. ප්‍රවීණ දේශක ජයසත් මුතුකුමාරන.